මම අද සූදානම් වෙන්නේ ඔයගොල්ලන්ට සරල අන්වීක්ෂය සහ සංයුක්ත අන්වීක්ෂය ගැන කියලා දෙන්නයි. මුලින්ම අපි සරල අන්වීක්ෂය හඳුනාගමු. මේ උත්තල කාචයක්. උත්තල කාචයක ඔයගොල්ලන්ට පෙනෙනවා වක්‍ර පෘෂ්ඨ පිටතට නිරලා තියෙනවා. ඒ වගේ මේක පාරදෘශ්‍යයි. වීදුරු හෝ පර්ස්පෙක් වැනි දේවල් වලින් තමයි මේක හදලා තියෙන්නේ. මේ තියෙන්නේ උත්තල කාචයකට රාමුවක් සහ බාහුවක් යොදාගත් අවස්ථාවක්. මේක අත් කාචය කියලා හඳුන්වනවා. දැන් අපි උත්තල කාචය යොදාගෙන කුඩා වස්තු විශාල කර බලමු. ඔබට පෙනෙනවා උත්තල කාචය අකුරු මත තිබ්බහම ඊතරම් විශාල වෙලා පෙනෙන්නේ නැහැ. ටික ටික ඈත් කරන විට අකුරු විශාල වෙනවා. නමුත් ගොඩාක් ඈත් කරොත් අකුරු පැහැදිලි වෙන්නේ නැහැ. දැන් මේ උත්තල කාචය සරල අන්වීක්ෂය කියලා අපි හඳුන්වනවා. අත් කාචයත් සරල අන්වීක්ෂය කියලා හඳුන්වන්න පුළුවන්. නමුත් මේ අකුරු මීට වඩා විශාල කර බලන්න පුළුවන් තවත් උත්තල කාචයක් මේ මත උඩින් තිබ්බහම. මේ බලන්න ඒ අවස්ථාව. දැන් අකුරු ඊට වඩා විශාල වෙලා පෙනෙනවා. සංයුක්ත අන්වීක්ෂයක මෙන්න මේ වගේ උත්තල කාච දෙකක් හෝ ඊට වඩා වැඩි ගණනක් යොදා ගන්න අවස්ථාවක් තමයි සංයුක්ත අන්වීක්ෂය කියලා කියන්නේ. ඔබට සරල අන්වීක්ෂයක් මේ ආකාරයට සකස් කරගන්න පුළුවන්. පරීක්ෂා නලයකට ජලය පුරවපු අවස්ථාවක්. එහි පෘෂ්ඨ දෙකම පිටතට නිරලන තියෙන්නේ. ඒ උත්තල හැඩයක් ගන්න නිසා අකුරු විශාල වෙලා පෙනෙනවා. මේ බලන්න අත් කාචේනුත් මේ අකුරු විශාල වෙලා පෙනෙනවා. ඒ නිසා අත් කාචයත් සරල අන්වීක්ෂයක් ලෙස සලකනවා. ඊළඟට අපි බලමු සංයුක්ත අන්වීක්ෂයක කොටස් හඳුනා. මේ තමයි අන්වීක්ෂයේ පාදය. මේකේ බාහුව. මේ වේදිකාව. වේදිකාව මත තමයි නිදර්ශකය අපි තියන්නේ. මේ තුලින් තමයි අපි බලන්නේ මේක උපනෙත. උපනෙතේ උත්තල කාචයක් තියෙනවා. ඒ වගේම විශාලන බලය සටහන් කරලා තියෙනවා. මේකට කියන්නේ ප්‍රකාශ නලය. ඊළඟට අවනෙතමේ. අවනෙත සඳහා කාච තුනක් තියෙනවා. මේ පළවෙනි කාචය, මේ කුඩා කාචය අව බලය. මේකට අපි කියන්නේ මධ්‍ය බලය. මේ අධි බලය. මේ අවතල අවනිත සඳහා කාච තුනක් තියෙනවා. ඊළඟට මේ මත තියෙන නිදර්ශකය වීදුරු කදාව රැඳවීම සඳහා තියෙන ක්ලිප් තමයි මේ. ක්ලිප් මගින් තමයි වීදුරු කදාව රැඳවන්නේ. මේ තියෙන්නේ ආලෝකය ලබා ගැනීම සඳහා තියෙන දර්පණය. ඉතින් මේ දර්පණ දෙකක් තියෙනවා. මේ පැත්ත ඔබට පේනවා ඇතුළට නිරා ගිය දර්පණයක්. මේක අවතල දර්පණයක්. අනිත් පැත්ත සමතල දර්පණයක් තියෙන්නේ. ඒට ආලෝකය මේ දර්පණයේ මතට වැදුනහම පරාවර්තනය වෙලා මේ සිදුරු තුලින් ප්‍රකාශ නලයේ දිගේ උපනෙත දක්වා ගමන් කරනවා. ඒ විටයි අපිට වස්තුව පෙනෙන්නේ. දැන් බලන්න අන්වීක්ෂය අල්ලන විදිය එක අත්ල යටින් පාදයේ අත්ල මතින් තියලා බාහුවෙන් අල්ලාගෙන තමයි අපි යන්නේ. මේ තියන්නේ සමතල පෘෂ්ඨයක් මත. ඊළඟට අපි නිදර්ශකයේ තියන්න කලින් මේක ආලෝකය සකස් කරගන්න වෙනවා. මුලින්ම අව බලයට සකස් කරගෙන උපනෙත තුලින් බලමින් දර්පණය කරකවා ගනිමින් ආලෝකය සකස් කරගන්න ඕනේ නිවැරදි විදිහට. ආලෝකය උපනෙත තුල ප්‍රකාශ නලය තුලින් උපනෙත දක්වා මේ ආකාරයට ගමන් කරොත් තමයි අපිට නිදර්ශකයේ පැහැදිලිව පෙනෙන්නේ. ඊළඟට අපි බලමු නිදර්ශකය බලන්නේ කොහොමද කියලා. සාදාගත් නිදර්ශකය වීදුරු කදාවක් මතට අපි ගන්නවා නිදර්ශකය. එය වේදිකාව මත මේ ආකාරයට තියලා ක්ලිප් මගින් සම්බන්ධ කරගන්න ඕනේ. නිදර්ශකය සිදුර කෙලින් සිටින විදිහටයි තියාගන්න ඕනේ. ඊළඟට උපනෙත තුලින් බලමින් මේ රළු සීරු මාරුවෙන් ප්‍රකාශ නලය හිමිහිට
ඉහළට ගෙනියනවා. මේ රළු සීරු මාරුව. ඔබට පෙනෙනවා හිමිහිට ප්‍රකාශ නළුවටට යනවා. වස්තුව පැහැදිලිව පෙනෙනකොට අපි සියුම් සීරු මාරුවට යනවා. මේ සියුම් සීරු මාරුව. වඩාත් පැහැදිලිව පෙනෙන අවස්ථාව. මේ විදිහටයි අපි වස්තුවක් අන්වීක්ෂයෙන් නිරීක්ෂණය කරන්නේ.